ChatGPT වගේ AI tools දැන් ගොඩක් powerful. හැබැයි ඔයා අහන question එක එහෙමත් නැත්නම් command එක හෝ prompt එක අනුව තමයි ඔබට හම්බ වෙන response එකේ quality එක decide වෙන්නේ. මෙන්න මේකට තමයි prompt engineering කියන්නේ. අපි දැන් බලමු smart prompts දීලා කොහොමද high quality results ලබා ගන්නේ කියලා. Prompt engineering කියන්නේ simple but clear instructions දීලා හොඳ quality results ලබා ගන්න එක. ඒක basically directions දෙන වැඩක් වගේ. Simply කිව්වොත් AI එකට හොඳට understand වෙන විදියට ඔබ instructions AI එකට ලබා දෙනවා. අපි example එකක් බලමු. ඔබ ChatGPT වගේ tool එකකට tell me about space කියලා prompt එකක් දුන්නොත් ඔබට ලැබෙන්නේ හෙන common answer එකක්. හැබැයි ඔයා explain black holes in simple terms with analogy කියලා prompt එකක් දුන්නොත් ඔබට ලැබෙන්නේ completely different answer එකක්. මෙන්න මෙහෙම තමයි ලස්සන prompts හදාගන්නේ. හොඳ prompts හදාගන්න ඔයාට මෙන්න tips තුනක්. ස්පෙසිෆික් වෙන්න. ඔයාට ඕන කරන දේ හොඳට එක්ස්ප්ලেইন කරන්න. ඊට පස්සේ කන්ටෙක්ස්ට් දෙන්න. පොඩි බැක්ග්‍රවුන්ඩ් එකක් දුන්නොත් AI එක ඊට වඩා හොඳට අන්ඩර්ස්ටෑන්ඩ් කරලා ඔයාට ඕන සූටබල් ආන්සර් එකක් ජෙනරේට් කරයි. කන්ස්ට්‍රේන්ට්ස්, ටෝන් එක, වර්ඩ් කවුන්ට් එක, ෆෝමැට් එක වගේ දේවල් ස්පෙසිෆික්ලි කියන්න. උදාහරණයක් වශයෙන් explain in 50 words. Write an email එක වෙනුවට write an email apologizing about a delayed order in a professional tone කියන එකට AI එකේ දැන් output එක level එක up වෙලා තියෙන්නේ. ඔයාටත් දැන් prompt engineering ගැන පොඩි idea එකක් ඇති. Prompt engineering කියන්නේ ගොඩාක් useful tool එකක්. ඔයත් ඔයාගේ prompts ටික refine කරලා බලන්න. මේ වගේ තව AI tips වලට අපිව subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.